ඔබ අන්තිමට කවද්ද හොඳ පෝෂ්‍යදායී සමබර ආහාර වේලක් ගත්තේ? මං එහෙම අහන්නේ මේක දෛනික පුරුද්දක් විදිහට කරන අය වගේම මේක පුරුද්දක් කරගත්තේ නැති කණ්ඩායමකුත් අපේ රටේ ඉන්න හින්දා. ඒ කියන්නේ අපි ඔහේ මොනවා හරි කාලා බඩ පුරව ගන්න පුරුදු වෙලා ඉන්නවා. අපේ තියෙන කාර්යබහුල ජීවන රටාවත් එක්ක සමහර වෙලාවට ආර්ථික තත්ත්වයත් ඒකට තද බල විදිහටම බලපානවා. ඉතින් කෑම වේල පිළිබඳව ආහාර වට්ටෝරුව පිළිබඳව වැඩි අවධානයක් අපි යොමු කරන්නේ නෑ. ජීවත් වෙන්න ඔන්න ඔහේ මොනවා හරි කනවා කියලා අපි හිතනවා. අන්න එහෙම හිතන අයට ජීවිතේ සෑහෙන විඳින්න පුළුවන් කාලේ විඳවන්න සිද්ධ වෙන රෝග තත්ත්වයන් උද්ගත වෙන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ ප්‍රෙෂර්, කොලෙස්ටරෝල්, ඒ වගේම අධි රුධිර පීඩනය, මේ බෝ නොවන රෝග වලින් අපි විශේෂයෙන් පරිස්සම් වෙන්නට ඕනි. ඒ හින්දා අපි ඔබට යෝජනා කරනවා healthyme.lk website එකට යන්න. මේක පැය 24 පුරාම ක්‍රියාත්මක වෙබ්සයිට් එකක්. healthyme.lk website එක ඔබට ලොකු උදව්වක් වේවි. 0701 199 11 77ට තමයි ඔබ කතා කරන්න ඕනි.